තෙරුවන් සරණයි. සදහා බර වාසනාවන්ත කාරුණික පින්වතුනි, අද අපි සූදානම් වෙන්නේ අපේ 32 වෙනි දවසේ පුහුණුවටයි. අද දවසේදීත් අපි ආනාපාන සති භාවනාවේ දිග හුස්මක් ගන්නවා, ඒ වගේම ඒ දිග හුස්ම පිට කරනවා කියන තැන ඉඳගෙන අපේ භාවනාව තවදුරටත් දියුණු කරන්නයි මේ සූදානම් වෙන්නේ. අදත් සිහිපත් කරන්නට ඕනේ, ආනාපාන සති සූත්‍රයට අනුව ඔබ දන්නවා දීඝං වා අස්සසන්තෝ දීඝං අස්සසාමීති පජානාති. ඒතර දිග හුස්මක් ගන්නකොට ඒක තමන් දිග හුස්මක් ගන්නවා කියලා පජානාති දන්නවා. තමන් දැනගෙන තමයි ඒ හුස්ම ගන්න. එහෙම නැත්නම් තමන් මේ හුස්ම ගන්නකොට තමන්ට දැනෙනවා තමන් මේ ගන්නේ දිග හුස්මක් කියලා. ඒ වගේම තමයි ඒ හුස්ම පිට කරනකොට තමන් පිට කරන්නේ දිග හුස්මක් කියන එක තේරුම් ගන්නවා. හුඟක් වෙලාවට දිග හුස්මක් ගත්තාම ඒක පිට වෙනකොටත් දිගයි. ඒතර මෙන්න මේ මට්ටමට ඔබ එන්න නම් හුඟක් දුරට ඔබේ සිත හුස්ම රැල්ලත් එක්ක පවතින්නට ඕනේ. සිතේ විසිරෙන ස්වභාවය අඩු වෙන්නට ඕනේ. ඒතර මෙහෙම යනකොට හුඟක් වෙලාවට ඔබට දැනෙනවා මේ දිග හුස්ම ගත්තාම ඊට පස්සේ තව ටික දවසකදී එහෙම නැත්නම් ටික කාලයක් යනකොට ඒ හුස්ම රැල්ල හුඟක් කෙටි වෙන බව ඔබට තේරෙනවා. අන්න එතකොට තමයි අපි කියන්නේ අර රස්සං කියලා. කියන්නේ කෙටි රස්සං වා අස්සසන්තෝ රස්සං අස්සසාමීති පජානාති. මම කෙටි හුස්මක් ගන්නවා, ඒ කෙටි හුස්ම පිට කරනවා කියලා ඔබට තේරෙනවා. කියන්නේ මුලින් ඔබට දැනෙන්නේ හුස්ම රැල්ල ගොඩක් දිග බව. හැබැයි හිත සංවර කරගෙන එකතු තැන් කරගෙන ඒ අරමුණේම ඉන්නකොට ටික වෙලාවකදී හුස්ම රැල්ලේ සියුම් බවත් එක්ක ඔබට දැනෙනවා මේක දැන් ටික ටික කෙටි වෙනවයි කියලා. මේකට හොඳ උදාහරණයක් එහෙම නැත්නම් හොඳ අභ්‍යාසයක් දක්වලා තිනවා කුද්දකනිකායේ පටිසම්භිදා මග්ගපාලියේ. දැන් දිග හුස්ම ගන්නකොට පටිසම්භිදා මග්ගපාලියේ කියන්නේ දීඝං අස්සාසං අද්ධාන සංඛාතේ අස්සසති. එතකොට අපි ආනාපාන සති සූත්‍රයේ අද්ධාන සංඛාතේ අස්සසති කියන එක අපිට දක්වලා නැහැ. කියන්නේ දිග හුස්මක් ගන්නකොට ඒ දිග වූ හුස්මට ඔබ සිත යොමු කරනවා. ඒ දීර්ඝ වූ ආස්වාසය දීර්ඝ වේලාවක් ආස්වාස කරනවා. මෙන්න මෙතෙන්දී අර දීර්ඝ වේලාවක් ආස්වාස කරනවා කියන එක මතක තියාගන්න. ඒ වගේම තමයි දීර්ඝ ප්‍රාශ්වාසය දීර්ඝ වේලාවක් ප්‍රශ්වාස කරනවා කියලත් ඔබ තේරුම් ගන්නවා. මෙන්න මේ කාරණා දෙක දැන් ඔබට ප්‍රායෝගිකව වැටහෙන්නට පුළුවන්. මෙතෙක් ඔබ ධර්මදේශනාවලින් තමයි මේක ශ්‍රවණය කරේ. ඒ ධර්මදේශනාවලින් වියත් තෙරුන් වහන්සේලාගේ ධර්මදේශනාවලින් ඔබ මේ පාලි වචන නිතර නිතර අහලා තියෙන නිසා තමයි මම නැවතත් ඒව පාවිච්චි කරන්නේ. එතකොට ඔබට ඔබේ පරණ මතකයේ නැවතත් අවදි වෙනවා. හැබැයි දැන් ඔබ ධර්මදේශනාවකට ශ්‍රවණය හිත යොමු කරනවා නෙමෙයි. ඔබ දැන් මෙතෙක් අහපු දහම් කරුණු එකතු කරගෙන තමන්ගේ හිත පුහුණුවකට ලක් කිරීමක් මේ කරන්නේ. මේ කරුණු මම මතක් කරේ එතකොට ඔබට දැනෙනවා මම ධර්මදේශනාවේදී ශ්‍රවණය කළේ මෙයයි, මෙයින් අදහස් කරන්නේ මෙන්න මේකයි කියලා. ඊළඟට වැදගත් කාරණේ තමයි පින්වතුනි, මෙහෙම ටික වෙලාවක් යනකොට අස්ස සතෝපි පස්ස සතෝපි කියලා කාරණයක් පටිසම්භිදා මග්ගේ තියෙනවා. ඒ කියන්නේ තමන් මේ දිග හුස්ම දිගටම අරගන්නවා. මුලින් අපි දකින්නේ දිග හුස්මක් ගන්නවා කියන එකයි, ඒක දීර්ඝ වේලාවක් තමන් ආශ්වාස කරනවා කියන එකයි. ඊළඟට දකින්නේ දීර්ඝ වේලාවක් තමන් ප්‍රශ්වාස කරනවා, ඒ ප්‍රශ්වාස කරන එක ඉතාම දීර්ඝ කාලයක් තමන් ප්‍රශ්වාස කරනවා කියන එක. තුන්වෙනි කාරණයක් පටිසම්භිදා මග්ගේ දක්වනවා, ඒ තමයි දීර්ඝ ආශ්වාස ප්‍රශ්වාස දීර්ඝ වේලාවක් ආශ්වාස ප්‍රශ්වාස කරයි කියලා තේරුම් ගන්නවා. දැන් ඔබට තියෙන්නේ මෙන්න මේ තුන්වෙනි අවස්ථාවත් මට අත්දකින්න පුළුවන්ද? කියන්නේ හුස්ම රැල්ලේ සියුම් බව වැඩි වෙන්න
ඔබට මේ අපි මෙතෙක් කොටස් දෙකකට කරගෙන හිටපු දිග හුස්ම රැල්ල ඇතුල්වීම සහ පිටවීම සමහර වෙලාවට ඔබේ අරමුණට එකතු වෙන්න පුළුවන් එක සැරේම. එක සැරේම කියන්නේ මේ කොටස් දෙකට කඩපු එක ඔබ තනිවම අත්විඳින්නට පුළුවන්. ඉතින් ඒක හරිම සුන්දර අත්දැකීමක්. මේ බව තේරුම් අරගෙන මම මේ අත්දැකීම මට ලැබෙනවා, බොහෝ අය දැනටමත් මේක ලබලා ඇති. එහෙම වුණා නම් වෙන්නේ මොකද? ඔබ අර දීර්ඝ ආශ්වාස ප්‍රශ්වාස, දීර්ඝ වේලාවක් ආශ්වාස ප්‍රශ්වාස කරයි කියලා දැනගන්නකොටම ඔබේ හිතට ලොකු සතුටක් ඇති වෙනවා. පෙරට වඩා අතිසෙයින්ම භාවනා කිරීමේ කැමැත්තක් ඔබට ඇති වෙනවා. අන්න ඒකට පටිසම්භිදා මග්ගයේ කියනවා කත්තු කාමතා කුසල ඡන්දේ. කත්තු කාමතා කුසල ඡන්දේ කියලා අපි කියන. ඒතර කත්තු කාමතා කුසල ඡන්දේ කියන්නේ ඒ භවනාව නැවත නැවත කරන්න ඔබට ලොකු කැමැත්තක් ඇති වෙනවා, රුචියක් ඇති වෙනවා, මනාපයක් ඇති වෙනවා, ආසාවක් ඇති වෙනවා. කුස සමහරවිට ඒක වැරදි වැටහීමක් ගන්නට පුළුවන්. ආසාව කියන එක අපි වැරදි අර්ථයකින් හුඟක් වෙලාවට අර්ථකථනය කරන නිසා කොහොමවත් හිතනකෝ අතිශය කැමැත්තක් ඇති වෙනවා, ඕනකමක් ඇති වෙනවා, උනන්දුවක් ඇති වෙනවා තව දුරටත් මේ භාවනාව කරගෙන යන්න. ඉතින් අන්න ඒක තමයි අපේ මේ දින 31ක්ම භාවනා කිරීමෙන් ඔබ ලබන ලොකුම භාග්‍යය තමයි ආනාපාන සති භාවනාව තව දුරටත් මට කරගෙන යන්නට ඕනේ. මෙහි ප්‍රතිඵල මම මේ මොහොතේ දැන් දැන්ම අත්විඳිනවා කියන සිතුවිල්ල ඔබට එන්න නම් මෙන්න මේ කියන අවස්ථාවට ඔබේ හිත ගෙනෙන්නට ඕනේ. එහෙනම් දැන් අපි නැවතත් ඒ අභ්‍යාසය කරමු. කියන්නේ ඔබ ඔබේ හුස්මට හිත යොමු කරනවා. ඒතර දිග හුස්මක් ගන්නවා. ඒක දීර්ඝ වේලාවක් ආශ්වාස කරන බව දැනගන්නවා. දිග හුස්මක් ගන්නවා. ඒ ගත්ත හුස්ම පිට කරනවා. ඒ පිට කරන හුස්ම රැල්ල දීර්ඝ වේලාවක් තමන් ප්‍රශ්වාස කරනවා කියලා තමන්ට තේරෙන්නට ඕනේ. ඊට පස්සේ තමයි ඔබට හොඳට බලන් ඉන්නකොට ගොඩක් වෙලා හොඳට බලන් ඉන්නකොට තේරෙනවා මේ දෙකම එක සැරේ ඔබට අත්දකින්න පුළුවන්. කියන්නේ එක අවස්ථාවකදී ඔබ දකිනවා දිග හුස්මත් ගත්තා, ඒ දිග හුස්ම මම පිට කරා කියලා. එතකොට මෙන්න මේ අවස්ථාවට එනකොට ඔබේ හිත ගොඩාක් විසිරෙන ස්වභාවයෙන් ඈත් වෙලා ඔබට පුළුවන් මේ නැවත නැවත කිරීමේ කත්තු කම්මිතා කුසල ඡන්දය, මේට ඡන්දයක් කැමැත්තක් අතිසෙයින්ම භවනා කිරීමේ උනන්දුවක් ඕනකමක් ඇති වෙනවා පෙරට වඩා. ඉතින් අන්න ඒ අවස්ථාව වෙනකන් අපි මේ සතියේ දිගටම මේ අභ්‍යාසය කරගෙන යමු. ඊළඟට මම ඔබට සඳහන් කරන්නම් තුන්වෙනුව තමයි තාම වැදගත් අවස්ථාවක් වෙන්නේ. දැන් අපිට මුලින්ම තියෙනවා ඡන්දෝ උපජ්ජති, කැමැත්තක් ඇති වුණා. ඊළඟට එනවා පාමුජ්ජං උපජ්ජති, ප්‍රීතියක් සතුටක් බලවත් ප්‍රීතියක් උපදිනවා. තුන්වෙනුව චිත්තං විවත්තති, එහෙම නැත්නම් උපේක්ඛා සංඨාති, සිතේ නිශ්චල ස්වභාවයක් ඇති වෙනවා, සිත උපේක්ෂාවට පිහිටවන්න පුළුවන්කමක් ලැබෙනවා. ඉතින් මේ ඉතුරු අවස්ථා දෙක අත්දකින්න නම් ඔබ ඡන්දෝ උපජ්ජති, හිතේ කැමැත්ත ඕනකම උනන්දුව තමා තුලින්ම මේ අත්දැකීම දකිනකොට එහි සුන්දරත්වයේ විඳිනකොට ඇතිවන්නා වූ මෙන්න මේ කැමැත්ත, අතිසේ භාවනා කිරීමේ කැමැත්ත ඇති වෙනකන් අපි මේ අභ්‍යාසය කරගෙන යමු. හිත හුඟක් විසිරලා තියෙනවා. ඒ නිසා දැන් අපි ඒක එක්තැන් කරගන්න නැවතත් උත්සාහ කරමු. එහෙනම් ඔබට කරන්න තියෙන්නේ නැවතත් අපි අර පුරුදු දැන් මම මේ උපදෙස් ටික ඔබට දීලා තියෙනවා. ඒ නිසා දැන් ආපහු හොඳට ශරීරය තැම්පත් කරගෙන වම් අත්ල උඩින් දකුණු අත්ල තබාගෙන ශරීර ඍජුව තියාගෙන ඇස් දෙක හිමීට පියාගෙන ඔබ කැමති විදිහකට ඔබේ සිත දැන් ඔබට මේ අරමුණට ගන්න පුළුවන්. එක වරම දිග හුස්ම ගන්න හෙළන එකට යන්නේ නැතුව ශරීරයට හිත යොමු කරනවා, සිතුවිලි වලට හිත යොමු කරනවා, ඔබට පරිසරයේ වෙන දේ දිහා දකිනවා, සිත සතිමත් කරගෙන ඊට පස්සේ ක්‍රමයෙන් කරන්න පළවෙනි පියවර මොකද? සිහියෙන් හුස්ම ගන්නවා, සිහියෙන් හුස්ම පිට කරනවා, සිහියෙන් හුස්ම ගන්නවා, සිහියෙන් හුස්ම පිට කරනවා, සිහියෙන් හුස්ම ගන්නවා, සිහියෙන් හුස්ම පිට කරනවා. එතකොට ඔබට ක්‍රමයෙන් ඔබේ සිත මේ කියපු දිග හුස්ම දකින අවස්ථාවට රැගෙන යන්නට පුළුවන්. එහෙනම් අපි ආරම්භ කරමු.
හොඳයි, දැන් ඔබ කෙරෙහිම මෛත්‍රී උපදවාගෙන ක්‍රමයෙන් තමන්ගේ කකුලට අතට පයට තුනටියට වේදනාවක් දැනෙනවා නම් ශරීරය මෛත්‍රී සහගතව තමන්ගේ ශරීරයට කාරුණිකත්වය ඇති කරගෙන එහාට මෙහාට වෙන්නට පුළුවන්කම තියෙනවා. ඉන්න ආසනය වෙනස් කරගන්නට පුළුවන්. එහෙම නැත්නම් ඔබට ওই විදිහට මිදගෙන මෙත් සිතුවිලි දියුණු කරන්නට පුළුවන්. අහං අවීරෝ හෝමි, අභ්‍යාපජ්ජෝ හෝමි, අනීඝෝ හෝමි, සුඛී අත්තානං පරිහරාමි. මම වෛරී සිතුවිලි වලින් තොර වූ කෙනෙක් වෙමි. මගේ සිතේ යම් වෛර සිතුවිල්ලක් තියෙනවා නම් ඒ සිතුවිලි පහව යේවා. ඒ අතීතයට අදාළ සිදුවීම් නිසා ඇති වූ වෛරී සිතුවිලි නිසා ඒ අතීතය තුළම සැඟව යේවා. මම වර්තමානයේ ජීවත් වෙන්නේ, මේ මොහොතේ ජීවත් වෙන්නේ. මගේ හිතේ කිසිම කෙනෙක් වෛරය ඇතිවන ආකාරයෙන් හැසිරෙන බවක් මට දැන් තේරෙන්නේ නෑ, වැටහෙන්නේ නෑ. ඒ කියන්නේ මගේ හිතේ කිසිම වෛරී පුජ්‍යලයක් නෑ කියලා මට දැන් තේරෙනවා. මගේ හිත එතනින් නිදහස්. දැන් අපි මේ කතා කරන්නේ මගේ 32 වෙනි අවුරුද්ද. ඒතර අවුරුදු 32ක් වෙන වයසේදී මං කාට හරි වෛර කරාද? ඔබේ හිතේ බලවත් වෛරයක් හටගත්ත කෙනෙක් ඉන්නවද අවුරුදු 32ේදී? හෝ 32 දක්වාම? ඒ අතීතය ගැන හිතනකොට ඔබට සතුටක් වෙනවා. කවුරුත් නැහැ කියලා එහෙම හිටියත් ඔබ දැන් ඒ අමතක කරලා ඒ අතීතයටම එකතු කරලා. ඒ නිසා ඔබට දැන් අහං අවේරෝ හෝමි කියලා හොඳට ශක්තිමත්ව කියන්න පුළුවන්කම තියෙනවා. දැන් අපි මුලින් කිව්වේ අහං අවේරෝ හෝමි, මම වෛරී සිතුවිලි නැති කෙනෙක් වෙමි කියලා. දැන් හැබවින්ම ඔබ දන්නවා ඔබ කාටවත් වෛර කරන කෙනෙක් නෙමෙයි කියලා. එහෙම හිතනකොටත් බලන්න ඇඟට දැනෙන ශක්තිය, හිතට දැනෙන සුවය. මම කාටවත් වෛර කරන්නේ නැහැ. කිසිම කෙනෙක් කෙරෙහි මගේ හිතේ වෛරයක් නැහැ. අතීතයේ යම් කිසි කෙනෙක් තුළ තිබුණා නම් මං ඒ අයට සමාව දීලා තියෙන්නේ දැනටමත්. අහං අභ්‍යාපජ්ජෝ හෝමි, මම තරහා ගන්න කෙනෙක් නොවෙමි. අතීතය තුළ මම තරහා ගැනීම නිසා හුඟක් වෛරී සිතුවිලි මා තුළ ඇති වුණා. දැන් මං දන්නවා තරහා ගත්තහම මගේ මනස අවුල් වෙනවා, මගේ රුධිරය අපවිත්‍ර වෙනවා, මගේ චවි වර්ණය කළු පැහැ ගැන්වෙනවා, විවිධ ලෙඩ රෝගවලට ඒ තුළින් ඇතිවන්නා වූ හෝමෝන ක්‍රියාකාරීත්වය බලපාන බව මම දන්නවා. එනිසා මම අතීතයේ තරහගත්ත හැම වෙලාවකම කරපු දේවල් පිළිබඳව කනගාටු වුණා, පසුතැවුණා. නමුත් අනාගතයේදී මම තරහ ගන්නේ නැහැ. අතීතයේ තුලින් පාඩම් විඳලා තරහක් අරගෙන මිනිසුන්ට වෛර කරපු හැටි මම දන්නවා. මා තුළ වෛරී සහගත සිතුවිලි ඇති වුණා. එහෙත් මන් දැන් දන්නවා මා තුළ ඒව තවදුරටත් ඇති වෙන්නේ නැහැ කියලා. එහි ආදීනව මම තේරුම් ගත්ත නිසා. එනිසා හං අභ්‍යාපජ්ජෝ හෝමි, මගේ හිතේ තරහක් නැහැ. කායික්වත් තරහක් නැහැ. මන් තරහ ගන්න කෙනෙකුත් නෙමෙයි. පෘථග්ජන ස්වභාවය අනුව තරහසිත විල්ලක් ආවොත් මං දැන් දිගටම මෛත්‍රී භාවනා වඩන කෙනෙක් හැටියට ඒ පිළිබඳව සතිමත් වෙනවා. මගේ සතිය ඒ වෙලාවේදී මා තුළ ඇති කර ගන්නට පුළුවන් වෙනවා. සති සම්පජඤ්ඤය මං ඇති කර ගන්නවා. සතියත් සිහිනුවනත් ඇතුව මම එහි ආදීනව දකිමින් එයින් අත්මිදෙනවා. ඒ වගේ මං හැම වෙලාවෙම සම්පජානකාරී. ඒ සතිමත්කම ඇති කරගෙන ඒත් එක්ක ජීවත් වෙන්න උත්සාහ කරනවා. ඒ නිසා තරහා සිතුවිලිම ස්වාභාවිකයි. නමුත් මං ඒවා පාලනය කරගන්නවා මෙත් සිතුවිලි දියුණු කර ගැනීම තුළින්ම.
ආදීනව දැකීම තුළින්. මම කායිකවත් නිදුක් නිරෝගී කෙනෙක් වෙමි. අහං අනී ගෝ හෝමි. මම ලෙඩදුක් අඩුවෙන් ඉන්න කැමති. මගේ ශරීරයේ ලෙඩත් දුකක් තියෙනවනම් මේ මෛත්‍රී භාවනාවේ ශක්තිය නිසා මට ඒ මිදෙන්නට පුළුවන්. එනිසා මම නිදුක් නිරෝගී කෙනෙක්ම වෙමි. මම මා තුළ නිදුක් නිරෝගී භාවය ඇතිවෙන ආකාරයට මගේ ජීවන රටාව හැඩගස්වා ගනිමි. සුඛී අත්තානං පරිහරාමි. මම මගේ ජීවන රටාව, ජීවන පැවැත්ම වෛරී සහගත සිතුවිලි ඇති නොවන විදිහටත්, තරහ සහගත සිතුවිලි ඇති නොවන විදිහටත්, මගේ කායික මානසික සුවය ඇතිවන විදිහටත් මම මාව පරිහරණය කරමි. මම සතිමත්ව ජීවත් වෙමි. මම සතියෙන් සහ නුවණින් යුතුව ජීවත් වෙමි. මම මා කෙරෙහි මෙත් වඩා ගන්නේ මෙන්න මේ කියපු කායික සහ මානසික දියුණුව ඇති කර ගැනීමටයි. එතුලින් මා ලබන සතුට මගේ ගුරුවර ගුරුවරියෝද අත්විඳිත්වා ඔවුන් තුළත් වෛරී සහගත සිතුවිලි තියෙනවා නම් එයින් ඔවුන්ට අත්විඳීමේ ශක්තිය ලැබේවා. තරහ ගන්නවා නම් ඒ තරහ නොගෙන ඉන්නට ඔවුන්ට ශක්තිය ලැබේවා. ඔවුනොත් කයින් සහ මනසින් නිරෝගී අයම වෙත්වා. මගේ දෙමව්පියෝද සුවපත් වෙත්වා, නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා. ඔවුන්ගේ සිත්වලත් යම් වෛරී සහගත සිතුවිලි කායික හරි තියෙනවා නම් එයින් අත්මිදීමට ඔවුන්ට ශක්තිය ලැබේවා. ඔවුන් නිතර තරහ ගන්නවා නම් ඒ තරහ සිතුවිලි වලින් මිදෙන්නට ඔවුන්ට ශක්තිය ලැබේවා. මගේ අම්මා තුළ, මගේ පියාණන් තුළ ලෙඩක් දුකක් තියෙනවා නම් අනේ ඒ අයට ඉක්මනින් සුවය ලැබේවා. ඉතා ඉක්මනින් මගේ මව සුවපත් වේවා, මගේ පියා සුවපත් වේවා. ඒ අය හැම වෙලාවෙම සතුටින්ම ජීවත් වෙත්වා. ඒ අය තමන්ගේ සෞඛ්‍ය ආරක්ෂා වෙන පරිදි ජීවත් වෙත්වා. නිසි වෙලාවට බෙහෙත් ටික ගනිත්වා, නිසි වෙලාවට ආහාර පාන ටික ලබා ගනිත්වා, ලැබිත්වා. ඔවුන් සතුටින්ම ජීවත් වෙත්වා. මගේ යාළු මිතුරන් මට බෙහෙවීම සමීප උදවිය. ඒ හැම කෙනෙක්මත් සතුටින්ම ජීවත් වෙත්වා. මාකාංචි පාප මාගම, ඒගොල්ලන්ට කවදක්වත් කිසිම කරදරයක්, අනතුරක් සිදු නොවේවා. කිසි උපද්‍රවයක් සිදු නොවේවා. සබ්බේ භද්‍රාණි පස්සන්තු. ඒ හැම කෙනෙක්ම යහපතම දකිත්වා. සියලු සත්වයෝම නිදුක් වෙත්වා, නීරෝගී වෙත්වා. මගේ වයස 32 මට උදව් උපකාර කරපු හැම කෙනෙක්ම නිදුක් වෙත්වා, නීරෝගී වෙත්වා, සුවපත් වෙත්වා. ඔවුන්ට යම් වරදක් මගින් සමාවුණි නම් ඔවුහු කමා කෙරෙත්වා. ඔවුන් මට යම් අවෙඩක් සිදු කළෝ නම් මම ඔවුන් ඒ සිදු කළා නම් ඒ හැම කෙනෙකුටම මම සමාව දානය කරමි. ඒ හැමෝම සුවපත් වෙත්වා, නිදුක් වෙත්වා, නීරෝගී වෙත්වා. සියලු සත්වයෝම නිදුක් වෙත්වා, නීරෝගී වෙත්වා, සුවපත් වෙත්වා. ආකාසට්ටා ජබුම්මට්ටා දේවානාගා මෛද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං චිරන් රක්ඛන්තු දේශනං චිරන් රක්ඛන්තු මං පරංති. ඉදම් මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම් මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම් මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. අද 32 දවසටත් මේ අභ්‍යාසය සිදු කරපු ඔබ හැම කෙනෙකුටම තුන්වන්ගේ ආශිර්වාදය ආරක්ෂා රැකවන්න සැලසේවා. දේව ආශිර්වාදේව රැකවන්න දුක් නිරෝගී භාවය සැලසේවා. පැහැමටම මේ භාවනාමය පුණ්‍යක්‍රියාව උතුම් වූ චතුරාර්ය සත්‍ය අවබෝධය සඳහාම ඒකාන්ත වශයෙන්ම රුකුලක් වේවා, ශක්තියක් වේවා, මාර්ගෝපදේශයක්ම වේවා.
සාධූ සාධූ සාධූ. බුද්ධානන් ජීවිතසන සක්කාකේනචි අන්තරායෝකාතුන්. බුද්ධානං චබ්බන්න රන්සීනංන සක්කාකේනචි අන්තරායෝකාතුන්. බුද්ධානන් දත්තිං සමහාපුරිස ලක්කනානන්න සක්කාකේනචි අන්තරායෝකාතුන්. බුද්ධානං අභිහට චතුන්නම් පච්චයානන්න සක්කාකේනචි අන්තරායෝකාතුන්. ඉමේ සංචතුන්නං අච්චරියානංන සක්කාකේනචි අන්තරායෝකාතුන්. ඒ තියෙන සච්ච වජ්ජේන අන්තරායෝන් අසේසතෝ මාරාදයෝ විනස්සංතු ජය සිද්ධී භවන්තුති.